කොහොමද දුවේ පුතේ අද අපි මේ ලස්සන නිර්මාණය තමයි කරන්න යන්නේ. ඩෝල් කෙනෙක්ට ඩ්‍රෙස් එකක්. ඒකට ඕන වෙනවා මෙන්න මේ වගේ පුංචි බෝතලයක්, ඩබල් ටේප්, කතුර, පැන්සල, පාට දෙකකින් කොළ ඕන වෙනවා. කලර් A4. මේ වගේ පුංචි පළලකින්, ඒ කියන්නේ අඟල් භාගෙ විතර පටි කපා ගන්නවා අපි ගත්තු colored A4 එකේ. මම නම් අඟල් භාගෙ වගේ පටි කපා ගත්තා. බොටල් එක වටේට අලව ගන්න. මෙන්න මේ විදිහට බෝතලේ යට කොටසෙම ඩබල් ටේප් පටියක් අලව ගන්න. ඊට පස්සේ පටි ටික ඔක්කොම මේ විදිහට දෙකට නමලා හදා ගන්න. ඒ පටියක් තමා මේ බෝතලේ අපි අලවගත්තු ඩබල් ටේප් එකේ අලවන්නේ. ඉස්සෙල්ලා අපි පටි ටික අලවගනිමුකෝ. මේ විදිහට දෙකට නවන්නයි තියෙන්නේ. මේ පටියක් සාමාන්‍යයෙන් දිග සෙන්ටිමීටර 14ක් විතර වගේ වුණා. ඒකට 7ක් වගේ වෙන විදිහට උස තිබුණා. මේ පටි ටික අලවගෙන ඉවර වෙලා අපි අර බෝතලේ වටේ ඔතාගත්තු ඩබල් ටේප් ක්‍රවුමේ රඳව ගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට හඳව ගන්නයි ඕනේ. පටි ටික වේලුනහම මේ විදිහට වටේටම රඳව ගමු. ඔයගලන්ට ඔක්කොම අවශ්‍ය පටි ටික වේලාසනින් කපලා හදා ගන්න පුළුවන්. නැත්නම් කොටසින් කොටසට පටි කපාගෙන
මේ විදිහට අලව ගන්නත් පුළුවන්. තවත් දෙයක්. ඔයගලන්ට ඕන නම් කහ එකයි නිල් එකයි මාරුවෙන් මාරුවටත් අලවන්න පුළුවන්. නමම ඊට සෙන්ටිමීටර් 3ක් විතර උඩින් ආයෙමත් ඩබල් ටේප් පටියක් කොටා ගත්තා. ඒකේ මම අලවන්න යන්නේ නිල් පාට පටි. ටිකක් මේ විදිහට මැනලා කපා ගමු. මේකත් අපි අර කහ පාට පටි කරපු අලවපු විදිහටම පටිය දෙකට නවලා අලව ගන්නයි තියෙන්නේ.
මෙන්න මේ විදිහට නිල් පාට පටියක් ටිකක් අලව ගන්නවා අපි. ඊළඟට මම ටිකක් තවත් සෙන්ටිමීටර් 5ක් මේ විදිහට උඩ රවුමක් නිර්මාණය කරගන්න. ඊට පස්සේ අපි දැන් මේ ඩෝල් කෙනෙක්ගේ ඩ්‍රෙස් එක ගන්න. ඕකේ. උඩ කොටසට ගවුමේ හැඩයට කපා ගන්නවා. මෙන්න මේ විදිහට කපලා අතලව ගන්නවා. මම මේ අඳින්නේ ඩෝල්ට මූණකුයි ඇඟ කොටසයි. ඩ්‍රෙස් එක උනාට මම පෙන්වන්න හදන්නේ කොයි වගේද එකට මූණකුත් දාපුවම ලස්සන කියලා. මම දැන් මේ කොණ්ඩේ පාට කරගන්නවා. මෙන්න මේ විදිහට අපේ අර
බෝතලේ මූඩිය උඩින් මූණ ඇලෙවුවාම එයාගේ ඇඟ කොටසත් ලස්සන ඩ්‍රෙස් එකක් ඇඳපු ගර්ල් කෙනෙක්. මෙන්න මේ විදිහට ලස්සන බෝනික් එක්ක ඩ්‍රෙස් එකක් අපිට මේ ඉවත දාන බොටල් එකෙන් හදන්න පුළුවන්.